City Channel English. සවන් දීමෙන් ඉංග්‍රීසි ඉගෙනමු. හතරවන පාඩම. There is, there are. There is, there are යනු නොදන්නා යම් කෙනෙකු හෝ යම් දෙයක් ඉන්නවා තියෙනවා යන්න ප්‍රකාශ කිරීමට ඉංග්‍රීසි කතනයේදී බහුලව භාවිතා වන වාක්‍ය රටාවකි. City Channel සවන් දීමෙන් ඉංග්‍රීසි උගන්වීම් පාඩම් මාලාවේ හතරවන පියවර ලෙසින් ඔබට ඉංග්‍රීසි භාෂාවේදී බහුලව භාවිතා වන there is, there are වාක්‍ය රටාව උදාහරණ තුලින් ඔබ වෙත ඉදිරිපත් කරමි. there අතන, ඔතන, අන්න, ඔන්න, එහෙ, අරහෙ යන අර්ථ දක්වන අතර වාක්‍ය ආරම්භයේ යෙදෙන විට මෙය ආධාරක පදයක් පමණක් වන අතර පැහැදිලි අර්ථයක් නැත. is මෙය ඉංග්‍රීසි භාෂාවේ be ක්‍රියාපදයක් වන අතර ඉන්නවා තියෙනවා යන්නෙහි ඒක වචන අර්ථය නිරූපණය කරයි. මෙයද ඉංග්‍රීසි භාෂාවේ be ක්‍රියාපදයක් වන අතර ඉන්නවා තියෙනවා යන්නෙහි බහුවචන අර්ථය නිරූපණය කරයි. There is a girl ගැහැණු ළමයෙක් ඉන්නවා. මෙය ඒක වචන වාක්‍යයක් වන අතර මෙහි ගැහැණු ළමයෙක් යන්න a girl යන්නෙන් අර්ථ ගැන්වී ඇති අතර there is මගින් ඉන්නවා යන අර්ථය නිරූපණය කරයි. There are boys පිරිමි ළමයි ඉන්නවා. මෙය බහුවචන වාක්‍යයක් වන අතර මෙහි පිරිමි ළමයි යන්න boys යන්නෙන් අර්ථ ගැන්වී ඇති අතර there are මගින් ඉන්නවා යන අර්ථය නිරූපණය කරයි. මෙහිදී ඕනෑම අවස්ථාවක යම් දෙයක් යම් කෙනෙක් ඕනෑම අයෙකුට හඳුන්වා දිය හැකි අතර there is, there are වාක්‍ය රටාව ඉංග්‍රීසි කතනයේදී බහුලව යොදා ගැනීම තුළින් භාෂාව මනාව හසුරුවා ගත හැකියි. මෙය නිවසේදී ඕනෑම ස්ථානයකදී අපට භාවිතා කළ හැකියි. There is a book on the table. There is a book on the table. මේසය උඩ පොතක් තියෙනවා. There is a monkey on the tree. There is a monkey on the tree. ගස උඩ වඳුරෙක් ඉන්නවා. There is a pencil box in the bag. There is a pencil box in the bag. බෑගයේ පැන්සල් පෙට්ටියක් තියෙනවා. There is a man near the class. There is a man near the class. පන්තිය ළඟ මිනිසෙක් ඉන්නවා. There is a cat under the bed. There is a cat under the bed. ඇඳ යට පූසෙක් ඉන්නවා. There are children in the school. There are children in the school. පාසලේ ළමයි ඉන්නවා. There are pictures on the wall. There are pictures on the wall. බිත්තියේ පින්තූර තියෙනවා. There are friends there. There are friends there. එතන යාළුවෝ ඉන්නවා. There are fruits here. There are fruits here. මෙහි පළතුරු තියෙනවා.
many people behind this. There are many people behind this. මේක පිටිපස්සේ ගොඩක් අය ඉන්නවා. Subscribe our channel and bell icon.